මචං සිරෝනියන්ස් කැස්බෑව කියන්නේ ලෝකයේ ආරම්භයේ සිටම පැවතගෙන එන සත්වයන් අතරින් පරිණාමයට ලක් වෙලා අදටත් ජීවත් වෙන පැරණිම සත්වයෙක්. සාමාන්‍යයෙන් ලෝකයේ කැස්බෑවන් වර්ග 7ක් ඉන්නවා. ඒ 7න් 5ක් විතර ලංකාවට නිරන්තරයෙන් එනවා. ඔවුන් පැටවු දාන්න ලංකාවේ දකුණු වෙරළ තීරය තෝරගෙන තියෙනවා. සාමාන්‍යයෙන් අවුරුදු 85ක් 100ක් අතර කාලයක් කැස්බෑවන් තමන්ගේ ජීවිත කාලය ගත කරනවා. බොහොම අහිංසක සතෙක්. සද්දයක්වත් නගන්නේ නැති සතෙක්. බොහොම අපූර්ව කාරණාවක් තියෙනවා. මේ කැස්බෑවන් ලෝකෙ කොහේ ගියත් පැටවු දාන්න කාලේ ලං වෙනකොට මේ කාන්තා කැස්බෑවුන් තමන් ඉපදිච්ච වෙරළ සොයාගෙන ඒ පැටවු දාන්න ලෝකෙ කොහේ හිටියත් නැවත ගමන් කරනවා. මේක බොහොම අපූර්ව කාරණාවක්. මම ඉන්නේ වික්ටර් හැසල්බර්ට් මුහුදු කැස්බෑවන් පර්යේෂණ සහ සංරක්ෂණය කරන මධ්‍යස්ථානයේ කොස්ගොඩ. අපි බලමු කැස්බෑවන් ගැන අපි නොදන්න තොරතුරු ගොඩක්. කැස්බෑව කියන්නේ සෝලෝ ට්‍රැවලර් කෙනෙක්. තමන්ගේ ජීවන ගමන තනිව සංචාරය කරන්නෙක්. කැස්බෑවෙක් වසරකට හැතැප්ම 15000ක් පමණ ගමන් කරන බව කියනවා. මේක තමයි වික්ටර් හැස්බර්ට් කැස්බෑ පරීක්ෂණ සහ සංරක්ෂණ මධ්‍යස්ථානය. ලංකාවේ පළවෙනි කැස්බෑ සංරක්ෂණ මධ්‍යස්ථානය පටන් ගන්න තියෙන්නේ 1978. දැන්ට ලංකාවේ කැස්බෑවෝ විතර දාන ප්‍රදේශ විදිහට හඳුන්වාගෙන තියෙන ලංකාවේ දකුණු වෙරළ කලාපය. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගල්කිස්සේ ඉඳන් ආරුගම්බේ කියන දකුණු වෙරළ කලාපේ. ඒකෙත් කොස්කොඩ සහ රැකව කියන ස්ථාන දෙකේ ලෝකයේ ඉන්න කැස්බෑ විශේෂ 7න් විශේෂ 5ක්ම වැඩි වශයෙන් විතර දාන්න එනවා. අපේ ලංකාවේ ඉන්නවා මාන කැස්බෑවා, කොළ කැස්බෑවා කියලා කියනවා. බටු කැස්බෑවා. එයා තමයි ලංකාවේ ඉන්න කුඩාතම කැස්බෑ විශේෂය. පොතු කැස්බෑවා, ඔලුගෙඩි කැස්බෑවා සහ ලෝකයේ ඉන්න විශාලතම කැස්බෑ විශේෂය ලංකාවට එනවා. එයා තමයි දාර කැස්බෑවා. සාමාන්‍ය වැඩුණු කැස්බෑවෙක් මීටර් 2.5ක් 3ක් කිලෝ 600ක් 900ක් අතර ප්‍රමාණයට යාල වර්ධනය වෙනවා. ඔවුන් ආහාරයට ගන්න ඉතාමත්ම කැමති ජෙලි මත්ස්‍යයන්, ජෙලිෆිෂ් මසුන් කියලා වැරදියට වටහාගෙන මිනිස් ක්‍රියාකාරකම් නිසා මුහුදට එකතු වෙන මෙන්න මේ වගේ ඉටි ද්‍රව්‍ය ඔවුන් ආහාරයට ගන්නවා. ඉතින් මේ කොළ ගිහිල්ලා ඔවුන්ගේ ආහාර මාර්ගය රැඳිලා ඔවුන් මිය යනවා. කැස්බෑවන් වඳ වී යන්නට මෙන්න මේක විශාලම හේතුවක් වෙලා තියෙනවා. කැස්බෑවෙක් වැඩිලා මුදට ගියාන් පස්සේ එයා වැඩියට පැමිණලා ගෑනුසතෙක් වුණාම එයා සංසර්ගයේ ඉඳලා එයා අපව වෙනවා. එයා ඉපදිච්ච වෙරළ තීරයට බිත්තර දාන්න. ඒකට එයා පාවිච්චි කරනවා මැග්නටික් ෆීල්ඩ් එක. ඒකට එයා data සේව් කරගෙන එයා වැඩියටපත් වුණාම එයා අනිවාර්යෙන්ම එන්න ඕනේ එයා ඉපදිච්ච වෙරළ කලාපයට බිත්තර දාන්න. කැස්බෑව විතරක් නෙවෙයි සාමාන්‍යයෙන් ඔය සංචාරක පක්ෂීන් සහ ඔය සමන්ලා
පෙන්ගුයින්ස්ලා ඒ වගේම තමයි ඒගොල්ලෝ මැග්නටික් ෆීල්ඩ් එක යූස් කරන යාලා මයිග්‍රේටින් පාත් එක හොයාගන්න. කැස්බෑවුන්ගේ ඇඟ ඇතුලේ එයාලට තියෙන අවයවයක් එයාලට පුළුවන් පිරිමි සතෙක් සමග සංසර්ගයේ යෙදිලා එයාගේ ඇඟ ඇතුලේ ශුක්‍රාණු ගබඩා කරගන්න ඒ අවයවයක් එයාලට පිටලා තියෙනවා. එයාලා දැන් පිටර දාන කලාපයට ඇවිල්ලා අවයවයෙන් එයාලා ඒ ශුක්‍රාණු එළියට අරගෙන එයාලා පාවිච්චි කරනවා. නිරෝගී පැටියෙක් බිහි කරන්න පුළුවන් පිටරයක් නිපදවන්න එයා ඒ ශුක්‍රාණු භාවිතා කරනවා. සාමාන්‍යයෙන් කැස්බෑවියක් වෙරළ తీරට බිත්තර දාන්නේ රාත්‍රී කාලයේදී. ඒ කියන්නේ ඉර බැස්සට පස්සේ රාත්‍රී කාලේ දින්නේ. එතකොට සාමාන්‍යයෙන් උදාහරණයක් ගත්තොත් මාන කැස්බෑව, කොළ කැස්බෑව කියන විශේෂය බිත්තර 100ත් 150ත් අතර ප්‍රමාණයක් කැස්බෑ බිත්තර දානවා එක වරකට. මේ තියෙන මේ කැස්බෑවගේ බිත්තරේ කුකුල් බිත්තර වගේ කටුව ඝන නැහැ. මොකද මේ කැස්බෑව කියන්නේ උරගී. ඒ නිසා මෙයාලගේ මෙන්න මේ බිත්තරේ තියෙන කටුවේ කැල්සියම් ප්‍රමාණය අඩුයි. සෙලුලෝස් කව එක පොඩ්ඩක් ඝනයි. අන්න ඒ හේතුව නිසා මෙන්න බිත්තරේ පොඩ්ඩක් එබෙන ගතියක් තියෙනවා. වලක් ඇතුළට බිත්තර දානකොට බිත්තරේ එකක් උඩ එකක් වැටෙනවා. අන්න ඒකටත් මෙන්න මේ බිත්තරේ අර බිම වැටිලා විනාශ වෙන්නේ නැහැ. අර පොඩි එබෙනසුළු ගතියක් තියෙන එක ඒකටත් උපකාරී වෙනවා. මුලින්ම හරනවා කැස්බෑ බිත්තර දාදී මහවල කියන එක. කැස්බෑ මහවල හරලා මහවලේ බහිනවා. එයාගේ ඇඟේ මට්ටමට තමයි මහවල හරන්නේ. ඉස්සරහා අවල් පත් දෙකෙන් එයා මහවල හරනවා. ඊට පස්සේ එයා ඒ මහවලේ බැහැලා සම්පූර්ණයෙන් එයා පේන්නේ නැති විදිහට මහවලේ බැහැලා ඊට පස්සේ පොඩි වල කුඩා වල හරනවා එයාගේ පිටිපස් තියෙන අවල්පත් දෙකෙන්. ඒකේ සාමාන්‍යයෙන් මාන කැස්බෑයක් ගත්තොත් සෙන්ටිමීටර් 30ක් 40ක් 45ක් අතර ප්‍රමාණයක් වලක් හාරලා තමයි අන්නේ වලේ බිත්තර 100ක 150ක් අතර ප්‍රමාණයක් දාන්නේ. කැස්බෑගේ විශේෂයට බිත්තරේ ප්‍රමාණය වෙනස් වෙනවා. ඒක නිසා සමහරක් වෙලාවට අපි වෙරළේ බිත්තර එකතු කරන්න ඇවිදිනකොට අපිට කැස්බෑ මව හම්බුන්නේ නැති වුණත් බිත්තරේ බලලා මේ මොන කැස්බෑගේ බිත්තරයක්ද කියලා අපිට හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. විශාලතම කැස්බෑ බිත්තරේ තියෙන දාර කැස්බෑගේ, ඊට පස්සේ ඔලු ගෙඩි කැස්බෑගේ, ඊට පස්සේ මාන කැස්බෑගේ, ඊට පස්සේ බටු කැස්බෑව සහ පොතු කැස්බෑ කියන විශේෂ දෙක තමයි කුඩාම බිත්තර ප්‍රමාණයන් දාන්නේ. උපදින කැස්බෑ පැටව ගැහැණුද පිරිමිද කියලා තීරණය වෙන්නේ බොහොම අපූර්ව විදියකට. ඒ තමයි කැස්බෑ අම්මා මුහුදු වෙරළට ඇවිල්ලා සාමාන්‍යයෙන් මැටි කලයක් ආකාරයට තමයි වලක් හාරලා කැස්බෑ මව මේ බිත්තර දාන්නේ. ඉතින් මේ මැටි කලයකට බිත්තර දැම්මහම කලය වටේ තියෙන උෂ්ණත්වය වැඩියෙන් දැනෙන බිත්තර වලින් එන පැටව ගැහැණු පැටව බවට පත් වෙනවා. කලය මැදින් තියෙන උෂ්ණත්වය අඩුවෙන් දැනෙන බිත්තරවල එයින් එළියට එන්නේ පිරිමි පැටව. පරිසර උෂ්ණත්වයේ බලපෑම මේ බිත්තර වලට ලැබෙන ආකාරය අනුව තමයි මේ බිත්තරෙන් එළියට එන්නේ ගැහැණු සතුන්ද පිරිමි සතුන්ද කියලා තීරණය වෙන්නේ. ඉතින් මේ ගෝලීය උණුසුම වැඩිවීමත් එක්ක බොහොම අවාසනාවන්ත තත්ත්වයක් උදා වෙලා තියෙනවා. ඒ තමයි එළියට එන ගොඩක් පැටව ගැහැණු පැටව බවට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ බිත්තරෙන් එළියට එන්නේ මේ රස්නයත් එක්ක ගොඩක් ගැහැණු පැටව. මේ කැස්බෑ සංරක්ෂණ මධ්‍යස්ථානය තුළ පැටවුන් බිහිවනතුරු ආරක්ෂිතව බිත්තර තැන්පත් කර ඇති ආකාරය. කැස්බෑ වර්ගය බිත්තර ප්‍රමාණය තැන්පත් කළ දිනය සහිත පුවරු සටහන් කොට තිබෙනවා. පැටව් බිහිවීමට දින 48ත් 62ත් අතර කාලයක් ගත වෙනවා. දැන් මෙතන අපි සංරක්ෂණය කිරීමේ ක්‍රියාවලියේදී මෙතන අපේ ස්ථානයේ බිහි වෙන කැස්බෑ පැටවුන් අපි රාත්‍රී කාලේදී බිහි වුණාම උදේ පාන්දර 175ක් අපි ඒ අවස්ථාවෙම මුද්‍ර මුදාහැරීමක් සිදු කරනවා. 125ක් අපි දවස් 4ක් පමණ කාලයක් අපේ ස්ථානයේ රඳව ගන්නවා අධ්‍යාපනික සහ සංචාර මට්ටමේ ප්‍රදර්ශනයට. ඒකත් දවස් 4ක් ඇතුළත අනිවාර්යෙන්ම රාත්‍රී කාලේදී පමණක් මුද්‍ර මුදාහැරීමක් සිදු කරනවා.
ඔයාට මතක ඇති ආරච්චිගේ නැමි පනාව. මේ නැමි පනාව ඉස්සර හදලා තියෙන්නේ මේ පොතු කැස්බෑවගේ කට්ටේ. පොතු කැස්බෑවගේ කට්ට ආකාර 13ක විතර ස්වරූපයකින් තමයි නිම වෙලා තියෙන්නේ. ඉතින් මෙහි ලස්සන නිසාම විවිධ ආභරණ හදන්න අතීතයේ ඉඳන්ම පොතු කැස්බෑවගේ කට්ට භාවිතා කරලා තියෙනවා. කරාමු මාල පෙන්ඩන්ට් ආදී ඒ වගේම අර නැමි පනාව මේ වගේ ගොඩක් දේවල් ඉස්සර හදලා තියෙනවා. හැබැයි දැන් නම් මස් අනුභවය, බිත්තර අනුභවය ආදී සියලුම දේවල් කැස්බෑවන් සම්බන්ධයෙන් තහනම්. මේ ඔබ දකින්නේ සංරක්ෂණ මධ්‍යස්ථානයේ ආරක්ෂිත වැල්ල තුල තැන්පත් කරන ලද බිත්තර තුලින් පැටව් පිටව ගිය පසු බිත්තර වලවල් තුල ඉතිරි වූ අපද්‍රව්‍ය එනම් බිත්තර කටු, පැටවුන් බිහි නො වූ බිත්තර ආදිය ඉවත් කරන ආකාරයයි. අලුතින් බිත්තර තැන්පත් කිරීමට පෙර මෙම අපද්‍රව්‍ය ඉවත් කිරීම සිදු කරනු ලබනවා. මිනිස් ක්‍රියාකාරකම් නිසා සෑහෙන කැස්බෑවුන් තුවාල වෙනවා, ලෙඩ වෙනවා. ප්‍රධාන වශයෙන් නයිලෝන් භාවිතය නිසා කැස්බෑව අතපය කැපිලා තුවාල වෙනවා. දැන් ඒ වගේ හේතු උඩ අපේ ස්ථානයට රැගෙන එන කැස්බෑව අපි සනීප කරන්න පුළුවන් නම් එයාට මෙතන බෙහෙත් කරලා සනීප කරලා ආපහු මූදර මුදා හැරීමක් සිදු කිරීමේ මෙතන අපි කරගෙන යනවා. ඒ වගේම දැන් අතපය කැපිලා වෙන් වෙන කැස්බෑව ඉන්නවා. අන්න ඒ වගේ සතෙක් ආපහු මූදර යැවීමේ හැකියාවක් නැහැ. මොකද කැම හොයාගන්න බෑ, විලෝපිකයන්ගේ ආරක්ෂා වෙන්න බෑ. අන්න ඒ හේතු උඩ සම්පූර්ණ ආබාධිත වෙන සතුන් එයාලගේ මුළු ජීවිත කාලෙම අපි මෙතන රැකවරණය ලබා දීලා තියෙනවා. ඉසුරු සාමාන්‍යයෙන් ලක්ෂයකට එකක් වගේ නේද සුදු කැස්බෑවෙක්. එහෙම නැත්නම් ඇලි කැස්බෑවෙක් ඉපදෙන්නේ. ඔව්. ඒ කියන්නේ සමහරක් වෙලාවට ඊටත් වැඩි වෙන්න පුළුවන්. ඒ කියන්නේ සුදු කැස්බෑව කියන්නේ ඇත්තටම ගොඩක් රෙයා වගේම ගොඩක් වීක් සතෙක්. දැන් ලක්ෂයකට එකක් ඉපදුනත් ඒ ඉපදෙන හැම සතාම සර්වයිව් වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට සුදු කැස්බෑවුන් දුනොත් 10න් එක්කෙනෙක් තමයි ටිකක් ලොකු සුදු කැස්බෑවෙක් බවට මෙන්න මේ කියන්නේ සංරක්ෂණීය මධ්‍යස්ථානයක් තුල පවා ලොකු වෙන්නේ. මොකද එයා ගොඩක් වීක් හින්දා ගොඩක් සංවේදී. ඉතින් ගොඩක් වෙලාවට පොඩි කාලේ මේගොල්ලෝ මැරෙනවා. ඉතින් ස්වභාවික පරිසරයේදී ප්‍රධාන වශයෙන් එයාට ජීවත් වීමේ හැකියාව නැති වෙලා තියෙන්නේ. මොකද එයාගේ මේ හැමේ තියෙන පාට නැතිවීම හේතුවෙන් ඒ කියන්නේ අපි පරිසරයට අනුගත වීමේ වර්ණකයාගේ ඇඟේ නැහැ. ඉතින් එයාව විලෝපිකයන්ට පේන සම්භාවිතාව වැඩි. ඉතින් ටක් ගාලා ස්වභාවික පරිසරයට ගිය ගමන් එයා ටක් ගාලා විලෝපිකයන්ට ගොදුරු වෙනවා. අපේ ලංකාවේ තියෙන තව විශේෂත්වයක් තමයි අපි ඉන්දියන් සාගරයේම තියෙන පොඩි දූපතක්. ඒත් අපි ඉන්දියාව ගත්තොත් ඉන්දියාව ඔඩිසා කියන බීච් එකේ විතර දාන්නේ ඔලිව් රිඩ්ලි. ඒ කියන්නේ බටු කැස්බෑ කියන විශේෂයෙන්ම පමණයි. ඒත් අපේ ලංකාවේ දකුණු වෙරළ කලාපයේ ලෝකයේ ඉන්න විශේෂ 7න් විශේෂ 5ක්ම විතර දානවා බලන්න පුළුවන්. අපේ ලංකාවේ දකින්න නැහැ කැස්බෑ විශේෂ දෙකක්. එකක් ඔය කෙම්ස් රිඩ්ලි කියන කැස්බෑව, කෙම්පිගේ බටු කැස්බෑව. අනිත් එක ෆ්ලැට් බැක් ටර්ටල් කියන එක. ෆ්ලැට් බැක් ටර්ටල් කියන්නේ පැතලි පිටති කැස්බෑව. ෆ්ලැට් බැක් ටර්ටල් එක නෙස් කරන විතර දාන්නේ ඕස්ට්‍රේලියාව සහ පපුවා නිව්ගිනියා කියන කලාපයේ පමණයි. කෙම්ස් රිඩ්ලි කියන එක දකුණු ඇමරිකාව කියන කලාපයේ තමයි විතර දාන්නේ.
වීඩියෝ එකට ඔයා කැමති නම් channel එක subscribe කරන්න, like කරන්න, අලුත් වීඩියෝ ගැන දැනගන්න bell button එක click කරන්න.